Ausivibe අනේ මැස්සෝ හර. ඒකනේ. අපි ආවේ කොහෙද කියලා දැන් කියන්න පුළුවන් නේ. මැස්සෝ හරනවා. Hello. ටුක් ටුක්. Hello travelers. ඔන්න එනම් තවත් වීඩියෝ එකක් අරගෙන Ausivibe අපි ආවා. ඉතින් මොකද්ද? අද කොහෙද ආවේ නීමා? ඔව් මේ මැස්සෝ පොඩක් මුණෙත් වහනවා මේ. ඔව් අද අනේ මැස්සෝ වැඩිනේ මෙතන. මැස්සෝ වැඩි නැහැ. මේ ඒ කියන්නේ පොඩි ගොම සෝදක් එහෙමත් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝට තේරෙනවද අපි කොහෙද ඇවිල්ලා තියෙන්නේ කියලා? නෑ නෑ මේ අපොරු කියන්නේ ගොම එහෙම තියෙනවා. කොහොම හරි අපි ආවේ අද Caldermeade කියලා ෆාම් එකකට. මේක ගොවිපලක් හරක් ඉන්න තැනක්. ඉතින් කිරි දුවන එහෙම තැනක්. ඉතින් මේක බලන්න තමයි ආවේ. මේ කොහෙද තියෙන්නේ? මේ කොහොමද යන්නේ? මේක තියෙන්නේ පැකිනම් කුවිරප් කියන සබබ් වලින් දකුණු පැත්තට වෙන තමයි තියෙන්නේ. ඊට අමතරව ඕගොල්ලෝ ෆිලිප්ස් අයිලන්ඩ් පැත්තට යනවා නම් ලස්සන තැන් බලන්න යනවා. ඔයගොල්ලන්ට මුලින්ම බලන්න පුළුවන් තැන තමයි මේක. ඉතින් Caldermeade farm එක සහ කැෆේ එක. මේ කැෆේ එක ඉතින් මේක ගොඩක් විනෝද වෙන්න වගේම ගොඩක් අධ්‍යාපනික පැත්තට ගොඩක් නැඹුරුයි. ඒකින්ද ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ පැත්තට යනවා නම් මේක මිස් කරන්න එපා. ඔව් ඒ මොකද අධ්‍යාපන පැත්තට නැඹුරුයි කිව්වේ මේ කැටල් ෆාමින් කියන එක ගැන ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා කියලා දෙනවා ඒගොල්ලෝ. මේ එතකොට අර මේ Gippsland South Gippsland highway එකේ තමයි අපි යන්න ඕනේ මේ කුවිරප් පැකිනම් South පැත්තට යන්න ඕනේ නේද? ඔව් ඒ පැත්තට යන්න තමයි. ඉතින් අපි තව පොඩ ඇතුළට ගිහිල්ලා මැස්සෝ ඉන්නේ පොඩ ඇතුළට ගිහිල්ලා පොඩ බලමු. මැස්සෝ එහෙම නැහැ එක ඉන්නවා මෙතන හරිද? මේ මෙයා ගාවින් ගඳයි ඒක. මොකක් කරේ පොඩි අවුලක් තියෙනවා අපේ මොකක් කරේ අවුලක් තියෙනවා. මේ ඇතුළේ වෙන මොකුත් ප්‍රශ්නයක් නැහැ. එහෙනම් අපි ඇතුළට ගිහින් බලමු. Let's go. අපිට මේ ටිකට් ගන්න ඔෆිස් එක වහගන්න දෙන්න ට්‍රැක්ටර් එකේ වටයක් ගන්න. වටේ කැරක් ඉන්න තැන හොයා ගන්න බැරුවා. අපි දැන් මේ ටිකට්ස් දෙකක් ගත්තා. පොඩ සද්ද වැඩි නේද යන්න චුට්ටක්? යා. ටිකට් දෙකක් ගත්තා මේ ට්‍රැක්ටර් ටුවර් එකේ යන්න. දෙකට එක පටන් ගන්න දෙකටනේ. දෙකටද? එකට නේද? ඔව් එකට. බලන්න ඔකවදී මේ එකක් ඇඩල්ට්ස් වැඩිහිටි එක්කෙනෙක්ට $20ක්. මේ තියෙන්නේ ටුවර් වේටිං ඒරියා එක. ලස්සන ගර්ල් කෙනෙක් හිටියා. එයාගෙන් අපි අහුවා කී දෙනෙක් ලස්සන ගර්ල් කෙනෙක් මේ ලස්සන ගර්ල් කෙනෙක් ඉන්නද කී දෙනෙක් බුක් කරලා දිනවද කියලා. එයා කිව්වා දැන් 8ක් කියලා. ඒකට ඒ කියන්නේ 10 දෙනෙක්. ට්‍රැක්ටර් එකත් අර තියෙන අර ඇයිද ට්‍රැක්ටර් එක. Oh yeah. Just you two? Yeah, just You me and my beauty, wife. so that's 6. Yes. Yes. Cool. Because of the hot weather, maybe not people that much interesting to tour, but anyway, we are interesting. We just waiting here. Yeah, actually, you can wait in my car. See where I parked it? Oh yeah, we I can see parked that. it in the shade, Yeah. so you don't get burnt bums. Oh yeah, that's Because correct. you'd be surprised how hot the sun gets when you sit down. Ouch! Oh yeah. You don't fry an egg on the seat. Yeah, we don't want that to. ඉතින් මේ Caldermeade Farm tour එකක් මෙතන තියෙනවා Thursday to Sunday කියලා. 11 AM එකක් යනවා 1 PM sharp එකක් යනවා. adults වලට $20යි kids වලට $12.50යි. මේ තියෙන්නේ එළදෙනුන්ගෙන් කිරි ගන්න තැන. ඉතින් මේක අපිට ලයිව් බලන්න පුළුවන් 2:00 පස්සේ. බුදුආමෝ මට වැඩි ලොකු හරකෙක්. Hello. මගේ උසාවි පයංගල් 10යි. 10යි 11යි. ඒ වගේ. අනේ නිර්මාල් ඇයි ඔයාව උඹෑ අය මට ගැලපෙන කෙනෙක් හරියටම ගැලපෙනවා අනේ මම තේජස් රෙස්පෙක්ට් එක නිය සිංගික් වගේ Hi! Sorry, Mum. හෙලෝ Just wondering if you haven't got a little one under there. දැන් අපි ඉන්නේ ඇනිමල් නර්සරි එක ගාව. ඉතින් අපිට මෙතනදී එක જાතියේ සත්තු දකින්න හම්බුණත් අපිට යාළුව අපේ කැමරා එකට කැප්චර් කරගන්න අමාරුයි. මොකද යාළුව කූඩුවෙන් ඇතුලේ ඉන්න හින්දා මේ දැල හින්දා අපිට අමාරුයි යාළුව කැමරා එකට ගන්න. ඉතින් ඔයාලා දකින්න නැති නේද මේ කුකුළු జాතියක්. යාළුවා නම් ලංකාවේ කුකුළු වගේමයි. කිසිම වෙනසක් නැහැ. හැබැයි මෙතන හිටිය ගොඩාක් පිටාට තියෙන කුකුළු. එයාලා චයිනීස් කුකුළු කියලා තමයි මෙයාලා අපිට කිව්වේ. Hey buddy. Hello, buddy boy. Look at that. Are we going to be friends today? No? He's really proudful guy, right? Are you? Do you want to do Will's hands? Come on. Up here. Up here.
අඩේ වාට ගැලපෙන ජොබ් එක. නරකද ෆාම් එකේ ට්‍රැක්ටර් එක කෙලවන්න පටන් ගත්තා නේ. අපෝ බෑ කරකුට්ටා වෙලා ඉදී මාව. ඔව් ඒක හරි. මේ රස්සේ ඔක අමාරුයි. Hi. Hello. උඩින් අත ගන්න ඉන්න. උඩින්ද? මෙතන මේ වැදලා තියෙන ටික මෙතන දාන්න. කෑමනේ තියෙන්නේ. දෙන්නටම දෙන්න. මේ පස් වැටිනවා. ඔර කනෝන් දෙන්නන්න. කෑම වලට රන් දෙනවා. Oh my god. Come on. මේ පස්සුදු. මෙතන මේ අවුලල් දෙද්දී ඔව්. මේ වැලි පසුත් ගල් එන්න පුළුවන්. ඔව්. ඒ නිසා පරිස්සමෙන් ඒවා බලලා දෙන්න ඕනේ. බඩගිනි වෙලා ඔයාලා ඉන්න. ආ මෙන්න මගේ ට්‍රැක්ටර් එක. මැක් කොමික්. ඔයාට අලුත් ට්‍රැක්ටර් එකක්ද? නෑ මේක වාඩි වෙන්න ඕනේ නෑ වගේ. ඇයි ඒ? ඔයාට ඔක පොෂ් වෙඩි. ඔයාට හරියට. මැක් කොමික්ස් ඉන්ටර්නැෂනල්. අපි දැන් පොඩි ටුවර් එකක් යන්න හදන්නේ මෙන්න මේ පිටිපස්සෙන් තියෙන ට්‍රැක්ටර් එකේ. ඉතින් මෙතනදී ෆාම් එකේ තියෙන ගොඩක් ෆාම් ලයිෆ් එක ගැන අපිට ඉගෙන ගන්න පුළුවන් මේකෙන් ගියාම මේ ෆාම් එක වටේම. මම හිතන්නේ මේ දෙකෙන් තමයි මේ කැම දාන්නේ ට්‍රැක්ටර් එක යන ගමන් මේ සතුන්ට කන්න. එතකොට අපිට එතන බස ගන්න පුළුවන් ඕන. අර කෑමක් තියෙනවා. මේ තියෙන මෙතන කෑම. මේ තියෙන ආයෙත් තියෙනවා. Well, my name is Kelly. Hi Kelly. Hello. And we're going to have farm adventures because this morning we had no idea. Get a good look at the bull. What I have to do is actually drive into the paddock. I'm not going to do it because that bull is in there. ඉතින් මෙතනදි කැලී අපිට කියෝ දෙයක් තමා මේ එළදෙන තමන්ගේ පැටිය බිහි කරාට පස්සේ එන වැද මහ කියන එක එළදෙන කාලේ ඉවර කරනවා කියලා. මොකද නැත්තම් ඒ සුවඳට කැලේ ඉන්න සත්තු ඇවිල්ලා මේ පැටියව කනවා කියලා. That's where they get all their inoculations, antibiotics, anything that's wrong with them gets fixed in the calf farm. Okay. Okay. Now see the cows with white on them? They're actually called Guernseys. They're also very chase plants. Yeah. He's chasing No, he's chasing that little pink one. Yeah, he's a bit too close for comfort. Yes. Because I don't want him here because he might even ram the trailer. Yeah, it's not. Hopefully they'll push him out of the way and by the time we come. Come on. Yeah. Get back. Get back. I'm going to be stronger than the bull in my mind. දැන් එයාලට කෑම දෙන්න යන්නේ. කෑම දෙන්න කලින් අපිව මැදි කරලා දෙපැත්තෙන් ලණු දෙකක් දැම්මා. ඉතින් බලන්න හරිම අපූර්ව විදියට තමයි ඒගොල්ලෝ හීලෑ වෙලා තියෙන්නේ. ඒ ලණු වලින් එහාට ඒගොල්ලෝ ගියේම නැහැ. I thought Mr. Bully Boy would be a lot. Let's go. Come and get it. What up? Hey Tracy, where are you going? Oh my god. Come around. Bulu's here. Hello, Mr. Bully D. Hello. He's got a blessed life, I tell you. Yeah. Come on. Yeah. Yeah. Go on. Get up. Oh, he got that on his ass. them too. Come on, go around. එයා තනින් ෂේප් එකක්. I like your head. Hey. Move. That way. Excuse me, Nicky. Excuse me, you're going the wrong way. That way. Go that way. They're making sure they're giving him milk. They don't want to eat you, they just want to eat their food. You're like, this one. This way. That's Yeah, it. that's the way. That's it. Here she comes. ඔන්න දැන් අපි ආවේ චූටි හරක් පැටවු ඉන්න තැනට.
ඉතින් මේ ට්‍රැක්ටර් ටුවර් එකේදී කැලී අපිට ගොඩාක් දේවල් කියලා දුන්නා වගේම අපිට මෙතනදී හම්බුණා චූටි පසුපැටියෙක්. ඉතින් අපි ගියපු දවසට කලින් දවසේ තමයි එයා ඉපදිලා තියෙන්නේ. ඉතින් එයාගේ වැඩේත් කිරි බොනවා නිදා ගන්න එක තමයි. මොකද අපේ චූටි බබෙක් හම්බුණත් අපේ බබාලා කරන්නේත් ඒකමනේ. ඉතින් එයාත් ඒක තමයි කරන්නේ. ඔන්න දැන් ඔයාලට පේනව නේද මේ වසුපැටිය සතුට වැඩි කමට නැට්ට වනනවා. ඔව්. එයාව එයාගේ අම්මගෙන් ඈත් වුණාට පස්සේ මේගොල්ලෝ කරන්නේ එයාලට කිරි පොවන්න උගන්වනවා. ඉතින් මුලදී එයාලට තේරෙන්නේ නැහැ කිරි බොන්න. මෙයාලට කට ඇරලා පොවන්න උගන්වනවා. ඊට පස්සේ ඉතින් ඉගෙන ගත්තට පස්සේ එයාලා non stop තමයි කිරි බොන්නේ. ඊට අමතරව මෙයාලට මෙතනදී ගොඩාක් හොඳ යාළුවොත් හම්බ වෙනවා. Yeah, see? A little bit. Oh yeah, there you go. Yeah, they've been cleaned out. So as soon as they learn how to stuff there, Yeah. they'll actually, these barrels get carried and put in there. Then the milk gets pumped in, Yeah. into here. And then all the little ones bunch around and feed off it. So we've just missed feeding time. Are you still feeding, Cal, or you have already done it? Already done it. Ah, okay. Hey guys. Good job. අපේ ට්‍රැක්ටර් ටුවර් එක ඉවරයි. දැන් අපි බහැලා යන්න හදන්නේ. කියන්නවත් කියන්න. ඔය දැන් බහලා අපි මේක තව වාරයක් කරගෙන යන්නේ ට්‍රැක්ටර් එකේ නෙමෙයි වෙනම. Sorry. Or if there's anything worth it to put on their side anyway. Thanks, yeah. අපි ටුවර් එක ගිහින් ඉවරයි. ඉතින් ඒකෙදි ඒගොල්ලෝ එක එක තැන්වලදී ඒ කියන්නේ අර ඔයගොල්ලෝ වීඩියෝ එකේ දකින්න ඇති සමහර ඒ කියන්නේ අර කොටු කරලා තිබ්බ ආහාරක් කොහෙම. ඉතින් ඒකෙදි සමහර අය ඒ කියන්නේ ප්‍රෙග්නන්ට් ඒ කියන්නේ ළමයි හම්බ හරක් පැටවු හම්බ වෙන ළඟ කට්ටිය වෙනම පැත්තකට වෙනම කූඩු කරලා තිබ්බ. ඊට අමතරව කිරි දොවා ගන්න කට්ටිය වෙනම හිටියා නේද නිහිමං? ඔව් අනුරාධ කීප එකම තමයි මම පොඩ්ඩක් ඒක තව ටිකක් ඇඩ් කරන්න. මේ පැටව හම්බෙන්න, ඒ කියන්නේ මේ අද හෙට හම්බෙන්න ඉන්න කට්ටියම වෙනම වෙන් කරලා තියෙන්නේ. ඊට අමතරව තවත් සෙට් එකක් හිටියා මැටර්නිටි ලීව් දීලා. ඒ කියන්නේ ඒගොල්ලන්ට බබාලා හම්බ වෙලා, පැටව හම්බ වෙලා, ඒගොල්ලෝගේ හම්බෙච්ච පැටව ටික මේකට අරන් ඇවිල්ලා අරගොල්ලෝම වෙනම තියලා තියෙන්නේ. ඒගොල්ලෝගේ මේවා මේ සෙටල් ඩවුන් වෙන්න හරි මොකක් හරි එහෙම. ඊට අමතරව ඔගොල්ලෝ දකින්න ඇති හරක් වැසියෝ ගොඩාක් එක බුල් ලොකු කුල හරකෙක් හිටියා. ඒගොල්ලොන්ව තමයි ඊට පස්සේ ප්‍රෙග්නන්සි එකට සෙට් කරලා තියෙන කට්ටිය. ඉතින් එහෙම තමයි ඒගොල්ලෝ කැටගරයිස් කරලා තිබුණේ හරක් වැසියෝ ටිකව. ඉතින් ඒ ලේඩි බොහොම ලස්සනට අපිට එක්ස්ප්ලেইন කරා ඒ හැම දෙයක්ම. ඊට පස්සේ අපි අන්තිමයට ගෙනාවා මේ අර පොඩි පැටවු ඉන්න තැනට. එතනදී ඒ කියන්නේ ඒගොල්ලන්ට තාම අර කිරි බොන්න බෑ. ඒගොල්ලෝ අර මේ අර ඒගොල්ලෝ තමයි පුරුදු කරන්නේ මේ පුරුදු කරනවා. ඉතින් ඒක අපිට දකින්න හම්බුණා. ඉතින් ට්‍රැක්ටර් එක උඩ ඉඳගෙන තමයි අපිට බලන්න හම්බුනේ. ඉතින් ඕගොල්ලන්ට වීඩියෝ එකේ ලොකුවට පේන්නේ නැහැ එච්චර. ඉතින් අපිට පුළුවන් උපරිම අපි වීඩියෝ කරගත්තා. ඔන්න අර අපි කිව්වා වගේ ඉවෙන්ට්ස් මේකේ තියෙනවා කියලා. මෙන්න තවත් ඉවෙන්ට් එකක්. From the back at 1:30 PM enjoy live music. Slides for $15, for beef for $20. Start from 1:30 PM. Enjoy. ඉතින් ගොඩක් රසයි. දැන් මේ කැෆේ එක ඇතුළට ආවා. ඔයගොල්ලන්ට අපි කිව්වේ මරු කැෆේ එකක් තියෙනවා කියලා. ඉතින් මෙන්න මේකෙන් අපි ඕඩර් කරා Great Northern beer එකකුයි, strawberry milkshake එකකුයි. මිල්ක් ෂේක් එක කවුද බිව්වේ? ඒක ඔයාට? බිව්වේ කවුද බීලා පොඩ්ඩක් බීලා බැලුවා. ඉතින් මම පොඩ්ඩක් මේ මාර විදිහට මේ ඉන්නේ තිබහේ. මේ බර්ගර් එකක් ඕඩර් කරා දෙන්නාට එකක් කපාගෙන කන්න. ගොඩක් කන්න බෑ. ඒකට හම්බුණා අපිට මරු පොටේටෝ චිප්ස් වගේ.
ඉතින් දැන් හදන්නේ අනුභව කරන්න. මේකේ හිස්ටරිය ගැන කතා කරද්දි මේක 1875 තමයි ආරම්භ කරලා තියෙන්නේ. එතකොට මේක ආරම්භ කරද්දි කැටල් ෆාම් එකක් විදිහට තමයි ආරම්භ වෙලා තියෙන්නේ. ඊට පස්සේ ටිකෙන් ටික මේක ඉම්ප්‍රූව් වෙලා මොඩර්න් ඩයරි ෆාම් එකක් විදිහට මුළු වික්ටෝරියාවල වගේම මේ ඕස්ට්‍රේලියාවෙත් ගොඩක් ප්‍රසිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේකෙන් මුළු වික්ටෝරියාවලටම කිරි බෙදා හරිනවා වගේම මේක ගොඩක් විනෝදාංශවාදයට වගේම අධ්‍යාපනික පැත්තටත් ගොඩක් වැදගත් කියන එක අපිට මේකේ මේ ටුවර් යනකොට මේ ට්‍රැක්ටර් ටුවර් එහෙම යද්දි ගොඩක් හොඳට තේරිච්ච දෙයක්. හරි ගැලුණා. මෙතන ගැලුණා. නේ අනිත් අපේ පැත්තට හැල්ලා ජූ කරනවානේ. Naughty boy. Naughty girl. Naughty girl. සමහර අය ගැලවිලා නැහැ නිර්මාණ. ඔව් ඒකනේ. ඒ කියන්නේ ඒක මං හිතන්නේ මේගොල්ලෝ ටොටෝ ගැලවෙනවා ඇති මේ පම්ප් වෙලා ඉවරනට පස්සේ. ඔන්න බලන්න මේ කුක්කු ගොඩාක් කලර් බැලදෙන්නේ. මේ ඔයාලට පේන්නේ ඒ කියන්නේ හරක්කු ඔක්කොම එකතු කරලා අර මේ කිරි දෝන තැනට දානවා කට්ටියව. ඉතින් මේ ඇතුළ මම එතන පේන්නේ නැහැ ඔයාලට. මෙතන තමයි ඒ කට්ටියව තියලා තියෙන්නේ. දාලා කට්ටිය අතනින් ඒ කියන්නේ කිරි දොවල ඉවර කට්ටිය යනවා. ඔයාලට ඈත පේනවත් දන්නේ නැහැ. අපිට මොකද යන්න බෑ මේගොල්ලෝ මේ එකක් දීලා තියෙන්නේ. කියන්නේ මායිමක් දාලා තියෙන්නේ. ඒතොල්ට යන්න බෑ. ඉතින් මෙතන මේගොල්ලෝ මේ දොවා ගන්න කිරි වලින් ගොඩක් දේවල් ගොඩක් ප්‍රොඩක්ට්ස් හදනවා. මිනිමෝ ලෝකල් අයිටම්ස් හදනවා නේද නිර්මාණ? ඔව් අපි ඒව කියනවා නම් මේ චීස් බටර් තෙල් චීස් ජාති බටර් ජාති තෙල් ජාති එතකොට අයිස්ක්‍රීම් එතකොට කිරි මේ ගොඩක් දේවල් තියෙනවා. හදනවා දැන් මතක් වෙන්නේ නැහැ. කැෆේ එකෙත් තිබුණා විකුණන්න දාලා. ඉතින් ඊට පස්සේ අපිට තියෙනවා ලිවිං රූම් එකක් තියෙනවා. අපි ගිහලා බලමු නේද? She's going to go, get in. Get in. In you go. මෙතන තියෙන කාර්යගත පාන ෆොටෝස් වගේ මේ ඉන්නවා වයිද අන්තිකාරයෝ ඉන්නේ මේ බලන්නේ කෙනෙක් මේ මෙතන තියෙනවා. ඒ වගේ මෙන්න මෙතන තියෙන චිත්‍රයක් ඇඳලා ඉස්සර කොහමද මේ මිල්කින් ප්‍රොසෙස් එක කරපු විදිය. ඉතින් අද්විතීයයි. මේ පාරන මේ ඔන්න මේ ෆාම් එකට ආවම අපිට ටයිම් එක යනවා තේරුණේම නැහැ. ඒ තරම් අපි හොඳට එන්ජොයි කරා. ට්‍රැක්ටර් ටුවර් එකක්, ඇනිමල් නර්සරි එකක්, පබ් එකක්, ලයිව් මියුසික්, කැෆේ මේ හැම දෙයක්මත් එක්ක අපි අන්තිමේට ගියේ මාකට් එකට. ඉතින් ඔයාලට පේනවනේ. ඉතින් මේ මාකට් එකේ ভেජිටබල් වගේම හැම දෙයක්ම අපිට ගන්න අවස්ථාව තිබ්බා. Hello guys, ඔන්නේ නම් අපේ ෆාම් ටුවර් එක ඉවරයි. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේකෙන් විනෝදාස්වාදයක් වගේම ඔව් අධ්‍යාපනයකුත් ලැබෙන්නේ නැති. මොකද මේ ඕස්ට්‍රේලියාවේ කැටල් ෆාම්ස් කොහොමද මේගොල්ලෝ මේන්ටේන් කරන්නේ? ඒ හැම දෙයක් ගැන අපිට දැක ගන්න හම්බුණා. ඉතින් ඒකයි ඒ වගේ මේ අධ්‍යාපනය සහ එන්ජොයි කරා. අපි මෙතන 11 කරා. දැන් ඉතින් පැයලා තුනම විතරයි. ඉතින් දැන් මේක ඉවරයි. මේක මම දැන් ක්ලෝස් කරනවා මිනිස්සුත් යනවා. ඉතින් හැම පැත්තම කවර් කරගත්තා. අපි හිතුවට වඩා අපි එන්ජොයි කරා. අපි ගොඩාක් ආසාවෙන් තමයි මේක ඇවිත් අවුව තද අවුව. ඔව් අපි මොකද අපි ටක් ගාලා යනවා කියලා හිතාගෙන ඉතින් ටක් ගාලා කරගෙන මොකද 11ට ඇවිල්ලා මේ දැන් 4 වෙනකම් මෙතන හිටියා කියන්නේ අපි ඒ තරම් මේකට ආස වුණා එන්ජොයි කරා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් එන්න නේද නීමා? ඔව් වික්ටෝරියාවල ඉන්න කට්ටිය try කරලා ඉතින් මේ වගේ farms බලන්න යන්න. මේ South Gippsland Provera Pakenham areas වල ඉන්නවා නම් මේක බලන්න එන්න. ඊට අමතරව ලංකාවේ ඉන්න කට්ටිය මේවා බලන්න.
අපි ෂෙයා කරනවා අපිට පුළුවන් දේවල් හැමදේම ඕස්ට්‍රේලියාවේ තියෙන අපිට යන්න පුළුවන් තැන්. ඉතින් ඔයගොල්ලෝ බලන්න එන්ජොයි කරන්න කමෙන්ට් කරන්න ලයික් දාන්න කැමති නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අපිට බනින්න කැමති නම් අපිට මොන හරි ඇඩ්වයිස් එකක් දෙන්න ඕන දෙයක් වෙල්කම්. එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝකින් ඔයගොල්ලෝ ආයෙත් ඉක්මනට හම් වෙන බලාපොරොත්තු වෙන. Ausivibe. Ausivibe. Bye.